එක කිල් එකයි ගන්න තියෙන්නේ ගන්න එක. අඩෝ අඩෝ මානෙත් උඹට කිව්වා යකෝ. අපි කියලා. මේ ඔය මුට තරහ යන්න මොකද දන්නවද? එන්මිත් මෝඩයා. මොකද්ද උනේ? මගේ පාටින්ම ඇවිල්ලා. එපා වෙනවා. නෑ. ඕයි මේ ක්‍රූමේට් මම. ඊට පස්සේ එකක් එනවා. ඊට පස්සේ එකක් එනවා. ඊට පස්සේ එකක් එනවා දැන් ඉසුරුගේ ලොබියේ ඊට පස්සෙත් ආවේ නෑ නිකන් නෝමල් ක්‍රූමේට්ස් ආවා. අන්න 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 අන්න. ඉතින් ඉසුරු ඒක ලොබි එක නෙවෙයිනේ. ඒක තමයි මං එහෙම සීන් එකක් දන්නේ නෑ. උඩ එකට මං ගියා, උඩ එකට මං ගියා. මේ දැනුත් ආවේ නෑනේ රෝල් එක නේ. යට එකට කවුරුත් ගියේ නැද්ද? දැන් ඉන්නේ නැද්ද? ආ හරි හරි. හරි ගිහිල්ලා ගිහිල්ලා ගිහිල්ලා. අන්න එක උදේ වෙන්ට් වෙන්න ගිහිල්ලා නිකන් හිටියා වගේ දැක්කා. ඒ ගියා ඉතින් උඩහට. රෝල් ඇහුවා. ඔව්. ආ මත් එක්ක. අනේ මාව වැහුවානේ. ඒ ඒ ෂෙරිෆ් මට ගහලා මැරුණා. ඔව්. මොකද කරන්නේ රිපෝට් කරන්නේ? මේ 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 මානේද? රිපෝට් කරන්න, රිපෝට් කරන්න. ඔව්. මගේ බිත්තරේ පාට මතක නෑ. එන්මිත් මෝඩයා. මොකද්ද උනේ? කවුද එන්නේ? නැවිගේට් මිනිකෝ මැරුණා. කරනකොට, අන්තිමට ෂේප් ෂිෆ්ට් වෙලා අන්තිමට මානෙත් උනේ. මට බිත්තරේ පාට මතක නෑ. කැමරා ඔන් කරද්දි මේ උනේ. කොතනද උනේ? නැවිගේෂන් ඉඳන් පල්ලෙහාට එනකොට. නැවිගේෂන් ඉඳන් පල්ලෙහාට. නැවිගේෂන් ඉඳන් පල්ලෙහාට එද්දී මට හම්බුණා. මම නැවිගේෂන් එකේ හිටියේ. මතක නෑ මට. කැමරා අනිත් එක. ඔන් කරද්දිම ආ බුද්ධි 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 බුද්ධි. මම දන්නේ නෑ මම නෑ නම් නෑ. කැම්ස් වල හිටියේ කවුද? කැම්ස්ලා එතෙක් යන තමයි මං ආවේ. මම මේ පැත්තේ. හම්බුණා කෙනෙක් මට ඒත්. කවුද කවුද කෙනා? හම්බුනේ? කවුද හම්බුනේ? ඉසුරුවද මන්ද? යකෝ ඉසුරු, මම ඉසුරු, ඉසුරු හම්බුනේ, ඉසුරු. ඔව් ඉසුරු හම්බුනේ. ඉසුරුයි මායි හම්බුනේ බුද්ධිමට. යන්න මේ කැම්ස් වල ඉඳපු ගමන් අහපන් මං මෙඩ් බේ වල උඩ ඉඳන් මං රියැක්ට් එකට ගියා. නෑ, රෙද්ද. බොරු බොරු. මේ ඉසුරුවා පල්ලෙහා. අනේ පලයන් බං යන්න අයියෝ මේ. මොකද තරහ කියලා. Chill chill. Daddy chill. කාවද හම්බුණා ඉතින් මේ මුට මේ ඔව් මුට තරහ යන්නේ මොකද දන්නවද? මේ ඔය මුට තරහ යන්නේ මොකද දන්නවද? දන්නවද? මේ මුට දැන් ඉම්පෝස්ටර් ඇවිල්ලා එකක්වත් දිනා ගන්න බැරි වුණා. ගිය ගිය ගිය. ඇත්තනේ. ඇත්ත කිය. මම මරපු එක මරපු එක කාට බලන්න වෙනස. ඇත්ත ඇත්ත. මරපු එක මං වරෙන් මං පෙන්න. මේ. කවුද? කො විනුක? ඔව්. ආ ඌ නේ. උඹට උඹ දන්නේ නැතුව මැරුණා කියලා. ඉසුරු ඉසුරු මේ අනේ වගේම මං වගේම එකෙක් තමයි මැරුවේ කොහොමද? ඉසුරු මං ඔයාට ට්‍රැක් කරලා නේ තිබ්බේ ඉසුරු. අම් ඊ ඌයි ඌයි. ආ. ඈ? ආ හරි. හොඳ සෙල්ලම්. ඉසුරු ඉසුරු. ඉසුරු ඉසුරු ඉසුරු. හරි හරි. ඉසුරු ඉසුරු. තමන් තමන් තරහ වෙනවා. බේත් මොකක්ද දැක්ුණා නේද? ආ බල්ලෙක් මං උඹ. බල්ලෙක් බල්ලෙක් මහා. අනේ අනේ ඉසුරු. ඒ ඇයි බං ඉසුරු එහෙම දෙයක් කරේ? ඉසුරු ඒකට නේ තරහ වෙන්නේ. අර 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 ඉතින් අයියෝ ආ ඕනම වෙලාවක දාන්නේ. මතක තියාගන්න. ඉසුරුට තරහටම ඔව් අර ඌ අල්ලන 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 ඉවරයක් නෑ. බල්ලෙක් බං ඉසුරු. ඉතින් ඇත්තනේ මං කිව්වේ. පල්ලෙහා ඉන්න නෑ මං ඒ පැත්තේ ගියේ නෑ. මොන පැත්තේද? මං දකුණු පැත්තෙන් ගියේ නෑ මං එතකොට රියැක්ටර් එකේ ගියේ. නෑ මේ මේ අහපන්කෝ මං උඹ ට්‍රැක් කරේ මෙන්න මෙතනින් එද්දි. කොහෙද? මෙන්න මෙතනින්. එතන කියන්නේ මේ වරෙන් පල්ලෙහාට. නදීෂ මේ මෙහෙන්ට. මං ඉන්නේ ඔබ. මේ ඉන්න මෙතනදි එද්දි. බෑ මට බයයි. ආ? තැන ගියා මං ට්‍රැක් එක දැම්ම මෙතනදි. අන්න නෑ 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 නෑ. පොඩි කන්න පොඩි කන්න පොඩි කන්න පොඩි කන්න. පොඩි කල්ල පොඩි කල්ල පොඩි කල්ල පොඩි කන්න පොඩි පොඩි පොඩි. ඌ ළඟමයි ඈ. ඒ විනුකල කවුද ඌමයි රිපෝට් කරලා තියෙන්නේ. ඒ මම නෙවෙයි. අඩෝ සිරාට මං ආවේ නෑ මං ඉතින් පල්ලෙහාන් මං උඩ හැම. දැන් හරි දැන් ඒක ඇතුලේ හිටිය දැන් ඒක ඇතුලේ හිටිය මායි බුද්ධිමයි නදීෂයි. නදීෂයි. නදීෂ මැරුණා. ඌව තමයි මැරුණේ. ඒත් එක්ක ඉඳලා කල්ල. ඉතින් එහෙම නැත්තම් උඹ නැත්තම් මානෙත්. ඔව් මානෙත් මානෙත්. මං ඉලෙක්ට්‍රිකල් එක. මං ට්‍රාන්ස්පෝර්ටර්. මානෙත්. ඒ මානෙට්ට ගහන්න ඕ. අයියෝ මානෙත් මානෙත්. මට නෑ නෑ ගහන්න මං හිතන්නේ පොඩි කල්ල පොඩි කල්ල. ඔව් බුද්ධිමත් අයි. අයියෝ. ඒ මානෙත් මානෙත් මානෙත්. උඹෙත් මානෙත්. බුද්ධිමයකෝ. ඒ පොඩ්ඩක් ඉඳපන්. මන් නෑ මන් නෙවෙයි. දාලා. නෑ නරකයි. ඒ බලන්න. නෑ බෑ ඒක. දී දී ගිහින් අද ගිහින් අද ගිහින් අද. අර උදේව ගියේ නැත්තම් ඒ දවසනේ. මං හිතුවා මං හිතුවා මං හිතුවා. ඉන්නවා ඉතින් දැන් ඔය මේ මෙයා කල්ල දන්නවද කවුද කියලා? ඈ? කල්ල දන්නවද කවුද කියලා? හිතෙන්නේ බුද්ධිමා කියලා. මං නම් කියන්නේ මානෙත්. මං දන්නේ නැක්කන් නෑ. මානෙත්. දන්නේ නැද්ද? ඇත්තටම. දන්නවා දන්නවා. ඒක තමා අනේ වන්දා ඉතින්. දැන් අතන මායි බුද්ධිමයි දෙන්නම හිටියා කොහෙද සිකියුරිටි එකේ. හරි. පොඩි කල්ලත් නෙමෙයි. ඉතින් එහෙම වුණොත් උඹටමයි ඉතුරු. ඉතින් යකෝ මං ට්‍රාන්ස්පෝර්ටර්. අනේ අන්දා. මට දැන් ලොකු ප්‍රශ්නයක් තියෙනවා ඇයි එහෙම වෙන්නේ කියලා. මං ඒක පස්සේ අහන්න. නවීන්ට ගහන්නකෝ මානෙත් මානෙත්. අනේ. ඒ මං අඩෝ ඒක. උඹ වගේ ගොන් හරකෙක් යකෝ මෝඩ මූසලෙක්. නවීන්ද දැන් උඹ කාටද දැම්මේ නවීන්? මං දැම්මේ බුද්ධිමට බං. යකෝ. ඔව්. අප්පර නවීන්ට ගහපන්. මනෙත් කියලා දේ තමයි තියෙන්නේ ඉතින්. මනෙත් කියලා දේ තියෙන්නේ. ඔව් මනිත් ඉතින් ඔය වගේ වෙලාවට එහෙනම් ෆෝන් එකට තමයි කරන්නේ. අයියෝ. ඔයි ඔයි. යකෝ මෙච්චර අමාරුවෙන් මේ ගහලා උඹ දැම්මනේ මට. ආවට අම්මෝ වෙලාවට අරු. අඩෝ. ඔව් නවීන් නවීන්. මයි කියන්න කියන්න. අද මං ගිහිල්ලා. ගන්න තියෙන තව. අනිත් එක රියැක්ට් එක හදන්න නෝ මං. එක කිල් එකයි ගන්න තියෙන්නේ ගන්න. අඩෝ අඩෝ මානෙත් උඹට කිව්වා යකෝ. නවීන් කියලා. මේ මනෙත් නේ. අම්මෝ ඔය අන්තිම වෙනකම් මනෙත් කියන්න එපා. අන්තිම වෙනකම් මනෙත් මානෙත් අයියෝ. අන්තිම වෙනකම් මේ මනෙත් කියන්න එපා. අඩෝ මුන් දෙන්නට ආවේ නෑ කිව්ව ගමන් ආවනේ. ඒක නේ බං බුද්ධි. ඒ ඒක දැක්කේ නැත්තේ කොහොමද බුද්ධි? ඔව් බං බුද්ධිම අයියෝ පුදුම ට්‍රැක් කාරයෝ දෙන්නෙක් අප්පා. උඹ දිව්වනේ ඉතින් ඒක ගාවේ. ඒ අයියෝ. අලන කෙලව එතනම ඩිරෙක්ට් කිල් වෙනවා. එහෙම නැත්තම් කාව හරි එකපාරක් ටච් කරාම වෙන්නේ ඒ ඈ මේ පස්සේ කවුරුත් ඇයි ඒ වෙලේ ඒක පොඩ්ඩක් ඒ මට තුන් දෙනා නේ පෙන්නුවේ. ඒ වෙලේ පොඩ්ඩක් ඒක බෑ බං එහෙම ඒ කියන්නේ බෑ නෙමෙයි. බෑ නේ මොලේ වැඩ කරන්නේ නෑ ඒ වෙලාවට. කරන්නේ. හතර දෙනෙක් ඒක් ගාව ඉඳියනේ. ඒකයි වුණේ ඉතින්. මොලේ වැඩ කරන්නේ නෑ ඒ වෙලාවට. නෑ නෑ. හතර දෙනෙක් ඒක් ගාව ඉඳියා. මං එයාප්ලේන් මෝඩ් එක වැටෙනවා. මං මේ ඒ ඇත්තේ දොරවල් වහලා කැෆෙටේරියා එක දොරවල් වහලා වටේටම. එයාප්ලේන් මෝඩ් එක වැටෙනවනේ එතකොට. ආ ආ ආ ආ උදව් වෙන්ට් වුණා. උදව් නැවිගේෂන් එකේ වෙන්ට් වුණා. ඉසුරු මම මොකද්ද කරන්නේ? ඒ ඇත්තේ මුත් කරන්නේ නෑ ඉසුරු. උදව් නැවිගේෂන් එකේ වෙන්ට් වුණා. එකම පාටේ ඉන්න බං ඉන්නේ. හැමෝම. ඒ මෙතන කිල් එකක් මේ. පොඩි එක පාස් කරන් ගියා පල්ලෙහාට. නෑ මාව ටෙලිපෝට් වුණා. එතෙන් ආපු මාව ගමන්. ටෙලිපෝට් මේ අහන්න ඇහුණා නේද? උදේව වෙන්ට් වුණා කියනවා. ඔව් ඔව් උදේව ඔව් ඒක තමයි උදේව ඊට පස්සේ පල්ලෙහාට ආවම දැක්කා. මේ ආ හරි ගැන උදේව වෙන්නේ නැති. උදේව හරි හරි එහෙනම් මාක් කරලා යන්නේ නැත්තේ. ඉඳලා ඉඳලා ඉම්පෝස්ටර් ආව විතරයි නේ බං. අර කියලා. අඩෝ.